ආයිබෝවන්. අද අපි මේ වීඩියෝ එකෙන් උයන්න යන්නේ මෑකරල් කිරට. මේ වගේ මෑකරල් ටික හොඳට සෝදලා කෑලි කපලා ගන්න ඕනේ කුඩා කැබලි වල. කරපිංච සල්පයක්, ලොකු ලුණු, පුරුදු පොත්තක් පොඩියට කඩා ගන්න ඕනේ. සුදු ලුණු බික් කිහිපයක්, අමු මිරිස්, කහ කුඩු, අමු තුන පහ, අබ කුඩු, උළුහා, ලුණු. මේ අමුද්‍රව්‍ය Tamanට අවශ්‍ය ප්‍රමාණය වලින් දාගන්න පුළුවන්. මේ දෙවෙනි කිරි එක තමයි මේ අපි දාන්නේ. දැන් හොඳට මිශ්‍ර කරන්න ඕනේ. ඒ වගේ තමයි මිටිකිරි අවශ්‍යයි. මිටිකිරි වලට සියඹල සල්පයක් හෝ දෙහි සල්පයක් දාලා තියන්න ඕනේ මේ වෙලාවේ. දෙහින් හරි සියඹල හරි වෙනුවට තක්කාලි එකතු කර ගන්නත් පුළුවන්. අපි අද යන්න දර ලිපේ. මේ විනාඩි කිහිපයකට පස්සේ හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මෙහෙම මිශ්‍ර කරගත්තේ නැතුනොත් එහෙම අඩියේ තියෙන මෑකරල් කෑලි ඇටකුණා වෙන්න බලන්න. ඒ නිසා කිහිප විටක්ම හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මේ තවත් විනාඩියකට විතර පස්සේ දැන් හරි යට තියෙන මෑකරල් කැබලි ටික අපි උඩට අරගන්න ඕනේ. එතකොට තමයි හැම මෑකරල් කැබල්ලම හොඳට තැම්බෙන්නේ. දැන් අර අපි දාපු දියකිරි ටිකක් හිඳීගෙන ගිහිල්ලා තියෙන්නේ. ඒ දියකිරි ටික හොඳට හිඳෙනකම්ම තැම්බෙන්න දෙන්න ඕනේ. දැන් අපි මේ වෙලේ මිටිකිරි ටික එකතු කරගන්න ඕනේ. මිටිකිරි එකතු කරපු වෙලේ ඉඳන් හොඳට හැඳි ගහන්න ඕනේ. නැත්තම් කිරි කැටි වෙන්න බලන්න.
මේ වගේ හොඳට ගින්දර දාන්න ඕනේ. මේ වගේ හොඳට මිටිගේ ටික පැහිලා නිකන් තෙල් වගේ පෑදෙනකම්ම හැඳි ගාමින් මේ වගේ තියා ගන්න ඕනේ. එතකොට තමයි රසම රස. දැන් අපේ මැකරල් ව්‍යංජනය උයලා ඉවරයි. මේ වෙලාවේ හරිම සුවඳක් එනවා. මගේ වීඩියෝ එක බලුවාට බොහොම ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.